සාදරයෙන් ආදරෙන් පිළිගන්න ඔයාලා හැමෝම අදත් ITR Bro YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් යාළුවනේ ඔන්න අද ට්‍රම්ප් කොයින් එකේ එයාඩ්‍රොප් එකක් ගෙනලා තියෙනවා. ඉතින් මේකේ හැබැයි අපිට විත්ඩ්‍රෝ දෙන්නේ USDT. ඉතින් මේකේ සම්පූර්ණයෙන් ෆ්‍රී අපිට ගන්නත් පුළුවන්, නැත්නම් යම් මුදලක් මේකේ ඩිපොසිට් කරලා වගේ ගන්නත් පුළුවන්. හරිද? ඉතින් අපි ඒක ගැනත් කතා කරමු. මම රෙකමන්ඩ් කරන්නේ මේකේ ෆ්‍රී වැඩ කරලා ෆ්‍රීම විත්ඩ්‍රෝ එකක් ගමු කියලා. ඒ කියන්නේ කිසිම මුදලක් වියදම් නොකර ආයෝජනයක් නොකර මේකේ ෆ්‍රීම වැඩ කරන්න අපිට පුළුවන්. ඉතින් යාළුවනේ මේකට එන ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ වගේම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙත් පින් කරලා දාලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ චාන්සස් මිස් කරගන්න එපා. මේක හැමෝටම කරන්න පුළුවන් ෆ්‍රී එයාඩ්‍රොප් එකක්. මේකෙදි අපිට ෆ්‍රීම රිවෝඩ් එකක් ගන්න පුළුවන්. ඉතින් මම මේ කමෙන්ට් සෙක්ෂන් එකෙත් පින් කරලා දාලා තියෙනවා. කැමති කට්ටියට ඇවිල්ලා මේක කරන්න පුළුවන් ෆ්‍රී. ඉතින් මම රෙකමන්ඩ් කරන්නේ ආයෙත් කියන්නේ මේක ෆ්‍රී කරන එක. මොකද මේ වගේ එයාඩ්‍රොප් සමහර විට දවසක් දෙකක් වගේ තමා තියෙන්නත් පුළුවන්. සමහර විට ඊළඟ සතිය වුණත් නැති වෙලා යන්න පුළුවන්. ඒ හින්දා අපි ෆ්‍රී වැඩ කරලා ෆ්‍රී විත්ඩ්‍රෝ එකක් ගමු. ඉතින් මේකේ යම් ට්‍රාන්සැක්ෂන් එකක් කරන්න පුළුවන් කට්ටියට සාමාන්‍ය හොඳ රිවෝඩ් එකක් ගන්න පුළුවන්. ඒ වුණාට මම රෙකමන්ඩ් කරන්නේ ෆ්‍රී වැඩ කරන එක මේකේ. හරි. ඉතින් ඔයාලා කමෙන්ට් සෙක්ෂන් එක හරි ඩිස්ක්‍රිප්ෂන් එක හරි දාලා තියෙන ලින්ක් එකෙන් ආවොත් ඔයාලට පුළුවන් මෙන්න මෙතන එන්න. එහෙම නැත්නම් මගේ Telegram channel එකේ මේකේ ලින්ක් එක දාලා තියෙනවා. ඉතින් ඒ ලින්ක් එකෙන් ආවත් ඔයාලට මෙන්න මේකට එන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලා ඒ ලින්ක් එකෙන් ආවම මෙන්න මේ විදිහට Telegram එකෙන් තමයි ඕපන් වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඒක මෙන්න මෙතන ස්ටාර්ට් කියන එක දීලා ඕපන් කරගන්න. හරි. ඉතින් යාළුවනේ මෙන්න මෙතන ඊට පස්සේ ස්ටාර්ට් now කියන එක ඔයාලා දෙන්න. එහෙම නැත්නම් ඕපන් ඇප් කියන එක ඔයාලා දෙන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලා මෙන්න මෙතන ස්ටාර්ට් කියන එක දෙන්න. හරි. ඉතින් යාළුවනේ එතකොට මෙන්න මේ වගේ ඉතින් මෙන්න මෙතන next කියන එක දෙන්නත් පුළුවන්, නැත්නම් මේක ක්ලෝස් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට කන්ෆර්ම් දෙන්න. Congratulations on successfully registering කියලා තියෙනවා. ඉතින් Trump mining user. ඉතින් මේකෙත් mining project එකක් තමයි යාළුවනේ යන්නේ. ඉතින් ඔයාලට මේක සරලව කරන්න තියෙන්නේ මෙන්න මෙතන start mining කියන එක දෙන්න. හරිද? හරි. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා ඇති start mining කියන එක දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට පැය 23ක් සහ මෙන්න මේ විදිහට Trump coin mining වෙන්න ගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලට මෙන්න මේකේ ස්පීඩ් එක වැඩි කරගන්න විදි තියෙනවා. ඉතින් ඒකත් මම ඉස්සරහදි කියන්නම්. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා මයිනින් කියලා, මයින් කියලා තියෙනවා. ඒ වගේම ලීඩර් බෝඩ් කියලා තියෙනවා. ඒ වගේම මෙතන අප්ග්‍රේඩ් කියලා තියෙනවා. ඉතින් යාළුවනේ මෙන්න මෙතන ටීම් කියලා තියෙනවා. මෙන්න මෙතන මී කියලා තියෙනවා. ඉතින් යාළුවනේ මෙන්න මේකේ නම් අපේ ඇකවුන්ට් එක තමයි පෙන්වන්නේ. ඉතින් යාළුවනේ ඊට පස්සේ මෙන්න මෙතන ටාස්ක් සෙන්ටර් කියලා තියෙනවා, ලකි ඩ්‍රෝ කියලා තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලා මේකට රෙජිස්ටර් වුණ ගමන්ම මෙන්න මේ විදිහට ලකි ඩ්‍රෝ එකක් ලැබෙනවා. ඉතින් අපි දැන් ඒකට යමු. හරි. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට අපිට ලකි ඩ්‍රෝ එකක් ලැබෙනවා. ඉතින් මේක පොඩ්ඩක් ලෝඩ් වෙන්න පොඩි වෙලාවක් යනවා. ඉතින් මෙතන ලොටරි කියන එක උඩ එක පාරක් ඔයාලා ටච් කරන්න ඕන. හරි. එතකොට යාළුවනේ මෙන්න මේ විදිහට අපිට මෙන්න මේ විදිහට ට්‍රම්ප් කොයින් අපිට රිවෝඩ් එකක් ලැබෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති congratulations on getting Trump coin බිංදුව දශම බිංදුවයි පහක් මට ලැබුණා. හරි. ඉතින් යාළුවනේ මේකෙමුත් අපිට ඔයාලට ගන්න පුළුවන් ට්‍රම්ප් කොයින් ප්‍රමාණයක්, ඒ කියන්නේ රිවෝඩ් එකක් විදිහට. ඉතින් යාළුවනේ මේකේ ට්‍රම්ප් කොයින් බිංදුව දශම බිංදු තුනයි පහේ ඉඳලා ට්‍රම්ප් කොයින් 1000ක් වෙනකන් අපිට රිවෝඩ් එකක් ගන්න පුළුවන්. ඉතින් මේකේ රෙජිස්ටර් වෙද්දිම ඔයාලට එක අවස්ථාවක් තමා ලැබෙන්නේ මේකෙදි. ඉතින් යාළුවනේ අපි දැන් මේකෙන් බැක් වෙමු. ඕකේ. ඉතින් යාළුවනේ මෙන්න මෙතන ටාස්ක් සෙන්ටර් කියලා තියෙනවා. ඉතින් ඒක උඩ එක පාරක් ටච් කරගන්න. හරි. ඉතින් යාළුවනේ මේ විදිහට අපිට ටාස්ක් ටිකක් තියෙනවා. ඉතින් මේකේ පළවෙනි ටාස්ක් එක විදිහට තියෙන්නේ follow Telegram channel කියලා. ඉතින් ඔයාලට ඒකට කරන්න තියෙන මෙන්න මෙතන follow කියලා තියෙනවා. අන්න ඒක උඩ එක පාරක් ටච් කරගන්න. හරි. ඉතින් යාළුවනේ මම මේ විදිහට මේ follow කියන උඩ එක පාරක් ටච් කරගන්නවා. ඕකේ. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට Trump get new කියන එක උඩ, ඒ කියන්නේ Trump get new කියලා මෙයාලගේ Telegram channel එක ආවා. ඉතින් ඒකෙදි මම මෙන්න මෙතන join කියන උඩ එක පාරක් ක්ලික් කරලා join වෙනවා. හරි. ඉතින් යාළුවනේ අපි දැන් බලමු. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන confirm කියන එක දෙන්න. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට ටාස්ක් ගණනාවක් තියෙනවා. ඉතින් අපි මෙන්න මේ ටාස්ක් ටික ඔක්කොම කරොත් අපිට ඒකෙමුත් හොඳ ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට හොඳ ප්‍රමාණයක රිවෝඩ් එකක් ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන අපිට තව ටාස්ක් එකක් කරන්න පුළුවන්. මෙන්න මෙතන ඩේලි මිෂන් කියලා එකක් තියෙනවා. චෙක් ඉන් එවරි ඩේ. ඒ කියන්නේ අපි හැමදාම මේකට ලොග් වෙලා චෙක් කරගත්තොත් මේක අපිට ඒකෙමුත් රිවෝඩ් එකක් ලැබෙනවා. ඉතින් මම මෙතන චෙක් ඉන් කියන එක පාරක් ටච් කරගන්නවා. හරි. ඊට පස්සේ යාළුවනේ මම මෙතන කන්ෆර්ම් කියන එක උඩ එකපාරක් ටච් කරගන්නවා. හරි, ඊට පස්සේ යාළුවනේ මෙතනත් කම්ප්ලීටඩ් කියලා වැටෙනවා. ඉතින් යාළුවනේ ඒ වගේ මෙන්න මෙතන ෂෙයා කරන්න තියෙනවා. එතකොට follow on the channel කියලා තියෙනවා. ඉතින් ඔයාලා මේ ටික කළත් හොඳ රිවෝඩ් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ ටාස්ක් ටික ඔක්කොම ඔයාලා අනිවාර්යෙන් කරගන්න. ඉතින් ඒකේ දෙකක් මං දැන් කරන හැටි පෙන්නුවා. ඉතින් මං දැන් මෙතනින් බැක් වෙනවා. හරි, ඉතින් අපි මෙන්න මේකේ දැනට ලකි ඩ්‍රෝ කියන එකයි ටාස්ක් සෙන්ටර් කියන එකයි අපි මේකෙදි කතා කරා. හරි යාළුවනේ අපි දැන් මෙන්න මේ මයින් කියන එක ගැන කතා කරා. ඊට පස්සේ අපි මෙන්න මේ ලීඩර් බෝඩ් එකට ගිහිල්ලා බලමු. හරි, ඉතින් ලීඩර් බෝඩ් එකට යද්දි මෙන්න මේ විදිහට පොඩ්ඩක් ලෝඩ් වෙලා මෙන්න මේ විදිහට ලීඩර් බෝඩ් එක ඕපන් වෙයි. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන රෑන්ක් ටික පෙන්නනවා. ඉතින් මගේ රෑන්ක් එක තාම පෙන්නන්නේ නෑ, මෙතන හැෂ්ටැග් එකක් වැටිලා විතරයි තියෙන්නේ. හරි, ඉතින් මෙන්න මෙතන අනිත් කට්ටියගේ රෑන්ක්ස් ටික පෙන්නනවා. ඉතින් මෙතන පළවෙනියටම ඉන්න කෙනාගේ රෑන්ක් එකත් පෙන්නනවා. හරි, ඉතින් යාළුවනේ ඒ වගේම මෙන්න මෙතන එයාඩ්‍රොප් කවුන්ට් ඩවුන් එකක් යනවා, හෝල්ඩින් රෑන්ක් කියලා තමයි වැටිලා තියෙන්නේ. හරි, ඉතින් යාළුවනේ මෙන්න මෙතන අප්ග්‍රේඩ් කියලා තියෙනවා. ඉතින් අප්ග්‍රේඩ් කියන එකට අපි යමු. හරි, ඉතින් යාළුවනේ මේකේ සරලවම මෙන්න මෙතන මයිනින් ටූල් කියලා එකක් තියෙනවා. ඉතින් මේකෙදි අපිට කරන්න තියෙන්නේ මෙයාලගේ පැකේජ් එක USDT දීලා ගන්න. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට USDT 12 49, එතකොට 98, 980, 2980, 9980 වගේ ලොකු පැකේජස් අපිට මේකේ තියෙනවා. ඉතින් ඒවත් අවශ්‍ය නෑ යාළුවනේ, අපිට මේකේ ෆ්‍රී අර්න් කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට අප්ග්‍රේඩ් කියලා එකක් තියෙනවා, අපි ඒකට යමු. හරි, ඉතින් යාළුවනේ ඔයාලා මේකේ දැනටමත් ලෙවල් 0 මයින් එක මේකෙදි ඔටෝ ඔයාලගේ එනවා. ඒ කියන්නේ වර්කින් අවර්ස් 24. හරි, ඒ කියන්නේ පැය 24ම. හරිද? හරි, ඉතින් යාළුවනේ මෙන්න මේකේ කරන්න තියෙන සරලව අපි දැන් අර්න් කරපු ට්‍රම්ප් කොයින් මෙන්න මේ යාළගේ මෙන්න මේ පැකේජ් එක ඉන්වෙස්ට් කරලා ඔයාලට පුළුවන් මේකෙන් මයිනින් පවර් එක වැඩි කරගන්න. හරිද? ඉතින් මේක හරහා ඔයාලට මයිනින් පවර් එක වැඩි කරගන්න පුළුවන්. ඉතාමත් ලේසි. ඉතින් මේකෙදි ඔයාලට කරන්න තියෙන මෙන්න මෙතන මේ මයින් කියන තැනට ගිහිල්ලා මෙන්න මෙතන මයින් වුණාට පස්සේ මෙන්න මෙතන අප්ග්‍රේඩ් කියන එකට ගිහිල්ලා මෙන්න මේ අප්ග්‍රේඩ් කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේක, ඒ කියන්නේ ට්‍රම්ප් කොයින් එකක් මයින් වුණාට පස්සේ, මයිනින් වුණාට පස්සේ ඔයාලට මේ පැකේජ් එක ගන්න පුළුවන්. හරි. ඉතින් ඒ වගේ මෙන්න මේකෙත් ට්‍රම්ප් කොයින් දීලා ඔයාලට විශාල ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට පැයකට මේකේ ලැබෙනවා බිංදුවයි දශම බිංදු දෙකයි තුනක්. හරිද? ඉතින් යාළුවනේ මේකෙදි පැයකට ලැබෙනවා බිංදුවයි දශම හතරක්, මේකෙදි පැයකට ලැබෙනවා බිංදුවයි දශම එකක්. ඉතින් ඔයාලට කැමති නම් මේකේ ඉන්වෙස්ට් කරන්න පුළුවන් ඔයාලා මයිනින් කරන කොයින්ම, එහෙම නැත්නම් ඔයාලට ඒකෙන් විත්ඩ්‍රෝ එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමැත්තක් මේකෙදි කරන්න පුළුවන්. හරි, ඉතින් ඔයාලට පේනවා ඇති මම තාම ලෙවල් බිංදුවේ, ඒ කියන්නේ මේ මයින් එකේ තමයි ඉන්නේ. ඒ කියන්නේ මම කිසිදු මයිනින් එකක් අඩුම USDT දීලාවත් මම අර්න් කරපු, ඒ කියන්නේ අර්න් කරත් මට මේ අර්න් වෙලා තියෙන ට්‍රම්ප් කොයින් ප්‍රමාණය මේක ගන්න බෑ. මේකට ට්‍රම්ප් කොයින් එකයි දශම හතරක් ඕන. ඉතින් ඒ හින්දා ඔයාලට කැමති නම් මේකට ඇවිල්ලා මෙන්න මේ ක්‍රමය තමයි මං නම් අනුමත කරන්න. ඔයාලගේ මයිනින් පවර් එක වැඩි කරගන්න ඕන නම් මෙන්න මේ විදිහට ඔයාලා මයිනින් කරගත්ත ට්‍රම්ප් කොයින් මේක ඉන්වෙස්ට් කරලා මයිනින් පවර් එක වැඩි කරගන්න පුළුවන්. හරි. ඉතින් යාළුවනේ අපි දැන් මෙන්න මෙතන ටීම් කියන එකට යමු. හරි. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට ඔයාලට, ඔයාලගේ එතකොට ඔයාලගේ ඉන්වයිට් කළ ඉන්වයිටර්ස්ලා ඉන්නවා නම්, ඒ ෆ්‍රෙන්ඩ්ස්ලා ඉන්නවා නම් මෙන්න මෙතන ටීම් එක බලා ගන්න පුළුවන්. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන share your link and start making money කියලා තියෙනවා. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට ක්ලික් කරලා ඔයාලගේ ලින්ක් එක කොපි කරගන්න පුළුවන්. ඔයාලගේ ඉන්විටේෂන් ලින්ක් එක මෙතනින් කොපි කරගන්න පුළුවන්. මෙන්න මේකෙන්ම ඕනනම් ඔයාලට X හරහා, එතකොට Facebook, Telegram හරහා මේකේ ෂෙයා කරගන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට මේක ක්ලික් කරගෙන ඇවිල්ලා WhatsApp එකේ හෝ ඔයාගේ social media group එක ඔයාලට මේක ෂෙයා කරගන්න පුළුවන්. හරි. ඉතින් ගොඩක් කට්ටිය බලාගෙන ඇති මෙතන රෙෆරල් ඉන්කම් එකක් අපිට එනවාද කියලා. ඒ කියන්නේ රෙෆරල් එකෙන් කමිෂන් එකක් මේකේ එනවාද කියලා ගොඩක් කට්ටිය බලාගෙන ඇති. නෑ යාළුවනේ, මේකේ රෙෆරල් වලින් අපිට කමිෂන් එකක් එන්නේ නෑ. ඒ කියන්නේ ඔයාලට මේකේ කොච්චර ඉන්වයිට් කරත් ඒකෙන් කමිෂන් එකක් එන්නේ නෑ. හැබැයි ඒ ඉන්වයිට් කරන එක්කෙනා ඩිපොසිට් කරොත් එයාට, ඒ කියන්නේ ඩිපොසිට් කරොත් ඔයාට කමිෂන් එකක් එනවා. ඉතින් ඒ විදිහට තමයි මේකේ තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන share with friends කියන එක උඩ එකපාරක් ටච් කරලා ලින්ක් එක ෂෙයා කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මෙන්න මෙතනින් ඉන්වයිට් ලින්ක් එක කොපි කරලා ෂෙයා කරගන්න පුළුවන් මෙන්න මෙතන ක්ලික් කරලා. හරි. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන් මතක තියාගන්න මේකේ ෆ්‍රෙන්ඩ් ලගේ ඉන්නවා, ඒ කියන්නේ ඔයාලට කමිෂන් එකක් ගන්න අවශ්‍ය නම් අනිවාර්යෙන් ඔයාගේ ඉන්වයිට් ලින්ක් එකෙන් එන එක්කෙනා මේකේ ඩිපොසිට් එකක් කරන්න ඕන. එහෙම නැත්තම් බෑ. ඉතින් මම මේක රෙකමන්ඩ් කරන්නේ ඔයාලට ෆ්‍රී වැඩ කරලා ෆ්‍රීම විත්ඩ්‍රෝ එකක් ගන්න කියලා. මොකද මේ වගේ දේවල් සමහර විට ටික දවසක් වගේ තමයි රන් වෙන්නේ. ඒ හින්දා දැම්මම මේකේ වැඩ කරන්න පටන් ගන්න ෆ්‍රීම විත්ඩ්‍රෝ එකක් දාගන්න එක තමයි හොඳ. හරි ඉතින් යාළුවනේ, දැනට එහෙනම් මෙච්චර තමා. ඉතින් ඔයාලට පෙන්වන්න ඇති මෙන්න මෙතන, අපේ ලෙවල් ගානක් පෙන්වනවා. ඉතින් ඔයා ඉන්වයිට් කරන ප්‍රමාණයට අනුව ඉතින් ඔයාලට මෙන්න මෙතනින් ඉන්වයිට් කරගන්න පුළුවන් ඔයාලගේ යාළුවන්ට. ඉතින් මම කියන්නේ මේකේ ආයෙමත් මේකේ ෆ්‍රී වැඩ කරන්න කියලා හැමෝටම, මේකේ ඩිපොසිට් කරන එක නම් රෙකමන්ඩ් කරන්නේ නෑ. මොකද මේක ඕනම වෙලාවක නැති වෙලා යන්නත් පුළුවන්. හරි, ඉතින් යාළුවනේ මෙන්න මෙතන මී කියන කුඩ එක පාරක් ටච් කරන්න පුළුවන්. ඒකෙදි ඉතින්, අමුතුවෙන් කියන්න දෙයක් නෑ. අපේ ඇකවුන්ට් එක බලා ගන්න පුළුවන්. අපිට විත්ඩ්‍රෝ ගන්න පුළුවන් මෙන්න මෙතනින් රීචාර්ජ් එකක් කරගන්න පුළුවන් මෙතන. එතකොට අපි මේකේ විත්ඩ්‍රෝ ගත්ත ඒවා එහෙම මෙන්න මෙතන ෆයිනෑන්ස් රෙකෝඩ් කියන එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මං කිව්වනේ මේකේ විත්ඩ්‍රෝ ගන්න පුළුවන් USDT වලින්. එතකොට USDT වලට කන්වර්ට් කරගන්නත් මෙතඩ් එකක් තියෙන්න ඕන. ඉතින් මෙන්න මෙතන තියෙනවා Trump and USDT කියලා. අන්න ඒ කුඩ එක පාරක් ටච් කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මිනිමම් අපිට මේකේ කන්වර්ට් කරගන්න පුළුවන් මිනිමම් කන්වර්ෂන් amount 0.01ක්. ඉතින් මගේ ඕල් කියලා ගැහුවත් වැඩක් නෑ, 0.05ක් තමා තියෙන්නේ. ඔයාලා දැක්ක ඇති මගේ අර, ලොටරි එකෙන් මට 0.05ක් ලැබුණා. හරි. ඉතින් යාළුවනේ 0.05ක් කියන්නේ USDT වලින් 0.6ක්. ඉතින් දැන් වෙද්දි ට්‍රම්ප් කොයින් එක යන්නේ ඩොලර්, ඒ කියන්නේ USDT 11ක් වගේ ප්‍රමාණයකට තමයි යන්නේ. ඉතින් යාළුවනේ ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් අවශ්‍ය ටික, ඔයාලගේ අවශ්‍ය කොයින් ටික USDT වලට කන්වර්ට් කරගන්න පුළුවන්. ඔයාලගේ මෙතන, කොයින් ප්‍රමාණය ඕල් කියලා දැම්මම මුළු කොයින් ප්‍රමාණය ඇඩ් වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතනක් තියෙනවා 1 Trump, ඒ කියන්නේ එක කොයින් එක USDT 11 කියලා. ඉතින් මෙන්න මෙතන ඔයාලට කන්වර්ට් කරන USDT ප්‍රමාණය පෙන්නනවා. ඊට පස්සේ මෙතන කන්ෆර්ම් දෙන්න පුළුවන්. ඉතින්, මගේ දැනට ඒ ප්‍රමාණය නැති හින්දා මං කන්ෆර්ම් දෙන්නේ නෑ. හරි. ඉතින් යාළුවනේ මෙන්න මෙතන මේ ෆයිනෑන්ස් රෙකෝඩ් කියන කොට එක පාරක් ටච් කරලා ඔයාලගේ ෆයිනෑන්ස්, ඒ කියන්නේ විත්ඩ්‍රෝ ගත්ත ඒවා, එහෙම නැත්නම් ඔයාලා ටාස්ක් කරලා earn කරපු ඒවා ඔයාලට පේනවා ඇති ඩ්‍රෝ ගිෆ්ට් කියලා තියෙනවා මෙතන ට්‍රම්ප් කොයින් මට 0.05ක් ඒකෙන් ලැබිලා තියෙනවා. ඊට පස්සේ මෙතන ටාස්ක් සෙන්ටර් රිවෝඩ් එකෙන් 0.04ක් ටාස්ක් කරලා මට තව 0.03 75ක් හම්බෙලා තියෙනවා. ඉතින් යාළුවනේ මෙන්න මෙතන, බ්‍රෝකර් වොලට් එක බලා ගන්න පුළුවන්. එතකොට රීචාර්ජ් වොලට් එක බලා ගන්න පුළුවන්. ඔයාලා යම් මුදලක් මේක රීචාර්ජ් කරා නම් ඒකත් මෙතන බලා ගන්න පුළුවන්. හරි. ඉතින් යාළුවනේ මෙන්න මෙතන තියෙනවා විත්ඩ්‍රෝ කියලා. එන්න ඒක උඩත් එකපාරක් ටච් කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන අපිට පාස්වර්ඩ් එකක් දෙන්න පුළුවන්, සෙට් කරන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති පාස්වර්ඩ් එකක් මෙතන සෙට් කරගන්න පුළුවන්. හරි. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට අපිට BEP20 USDT address එකට ගන්න පුළුවන්. ඊට පස්සේ TRC20 address එකට ගන්න පුළුවන් USDT. ඉතින් BEP20 address එකට තමයි ගන්න හොඳම, මොකද ඒකේ අඩුම USDT ප්‍රමාණයකින් ගන්න පුළුවන්. USDT දෙකේ ඉඳලා ගන්න පුළුවන් ඔයාලට. ඉතින් මෙන්න මෙතන TRC20 USDT address එක දෙනවා නම්, ඒක අපිට මිනිමම් ගන්න පුළුවන්, USDT 10 ඉඳලා. ඉතින් මෙන්න මේ BEP20 USDT එක, ඔයාලා ඒ ඇඩ්‍රස් එක, ඒ නෙට්වර්ක් ඇඩ්‍රස් එක දාලා මෙතනින් ගන්න පුළුවන්. මෙතන අපි දුන්න පාස්වර්ඩ් එක දීලා මෙතන amount එක ඕන නම් ඔක්කොම ඔයාගේ amount එක ගන්න ඕන ඔක්කොම දීලා කන්ෆර්ම් කරලා අපිට විත්ඩ්‍රෝ එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් ඒක බලා ගන්නත් පුළුවන්. හරි. ඉතින් යාළුවනේ මෙන්න මෙතන, දැන් මම මෙතනින් බැක් වෙනවා. ඉතින් ආයෙ මෙතන ඉන්වයිට් කරගත්ත ඒවා. එතකොට අපි මේකට ලොග් වෙද්දි දුන්න පාස්වර්ඩ් එක. එතකොට මෙතන සිකියුරිටි පාස්වර්ඩ් එක වගේ දේවල් ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන, කන්ටැක්ට් කස්ටමර් සර්විස් එක තියෙනවා. අන්න ඒකත් බලා ගන්න පුළුවන්. මෙන්න මේක ගැන තව විස්තර මෙන්න මෙතන about us කියන එක දීලා බලා ගන්න පුළුවන්. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති බ්‍රෝකරේජ් වොලට් එකේ, තාම නෑ. ඒ කියන්නේ රීචාර්ජ් වොලට් එකක නෑ. ඒ කියන්නේ මම තාම මේකට රීචාර්ජ් එකක් කරලා නෑ. ඉතින් මම හැමෝටම කියන්නේ මේකේ රීචාර්ජ් කරන්න අත්‍යවශ්‍යතාවයක් නෑ. මේකෙන් ෆ්‍රී අර්න් කරන්න පුළුවන්. අන්න ඒ ෆ්‍රී අර්න් කරලා ෆ්‍රීම ගාණක් අතට ගන්න එක තමයි හොඳ. හරි. ඉතින් යාළුවනේ ඔයාලට මෙන්න මෙතන මයින් කියලා තියෙනවා. අන්න ඒක, ටච් කරාම අපිට මෙන්න මෙතන ට්‍රම්ප් කොයින් මයිනින් වන ප්‍රමාණය අපිට පෙන්නනවා. ඉතින් මේක පැය 24කට පස්සේ අපිට ක්ලේම් කරගන්න පුළුවන්. ඉතින් මම තාම ඉන්නේ ලෙවල් 0 මයිනර් එකේ. හරිද? ඉතින් මම මේකෙන් කිසිම ගාණක්, දීලා මේක පැකේජ් එකක් ඇක්ටිව් කරලා නෑ. ඉතින් අනිවාර්යෙන් ඔයාලා ආපු ගමන් මෙන්න මෙතන ලකි ඩ්‍රෝ කියන එක පෙන්නයි. ඉතින් ඒකට ගිහිල්ලා ඔයාලා ක්ලේම් කරගන්න ඔයාලගේ පළවෙනි ලොටරි එකෙන්. ඉතින් ඒවා මෙන්න මෙතන පෙන්නන්නේ නෑ. හරිද? ඉතින් ඔයාලගේ ඇකවුන්ට් එකට ගිහිල්ලා මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලට මෙතන පෙන්වනවා 0.05 4 7 5ක ප්‍රමාණයක් තියෙනවා. කොයින් දැනට ට්‍රම්ප් කොයින්. හරිද? ඉතින්, මේක ඉතින් ෆ්‍රී ගන්න පුළුවන් චාන්ස් එකක්. ඔයාලා අනිවාර්යෙන් try කරන්න මේක. අනිවාර්යෙන් මේකෙන් ෆ්‍රී විත්ඩ්‍රෝ එකක් ගන්න try කරන්න. මේ වගේ චාන්සස් මිස් කරගන්න හොඳ නෑ. අනිවාර්යෙන් මේවා try කරලා විත්ඩ්‍රෝ එකක් දාගන්න බලන්න. මොකද මේ වගේ දේවල් ගොඩ දවසක් තියෙන්නේ නෑ. ලැබුණු චාන්ස් එකෙන් උපරිම ප්‍රයෝජනය ගන්න ඕන. හරිද? ඉතින් අනිවාර්යෙන් මේකේ ටාස්ක් ටිකත් කරගන්න. හරි ඉතින් යාළුවනේ එතකොට දැනට එච්චර තමා මේකේ කියන්න තියෙන්නේ. එතකොට මෙන්න මේකේ උඩ එකපාරක් ටච් කරාම මෙතන මෙයාලගේ ඔෆිෂියල් චැනල් එක බලා ගන්න පුළුවන්. කස්ටමර් සර්විස් 1 and customer service 2 කියලා තියෙන. ඉතින් මෙයාලගේ කස්ටමර් සර්විස් එක ඔයාලට ගන්නත් පුළුවන් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම්. ඔයාලට සමහර වෙලාවට විත්ඩ්‍රෝ එක ආවේ නැත්නම් මෙයාලගේ කස්ටමර් සර්විස් එකත් එක්ක කතා කරලා මොකද්ද ප්‍රශ්නේ කියලා බලලා ඒක නිරාකරණය කරගන්න පුළුවන්. හරි. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් එහෙනම් එච්චරයි කියන්න තියෙන්නේ. මං ආයෙත් කියන්නේ මේ වගේ ෆ්‍රී අපිට මුදල් ලබා ගන්න පුළුවන් චාන්සස් මිස් කරන්න එපා. ඉතින් මං ආයෙත් තව දෙයක් කියන්නම් ඔයාලට. මේක රීචාර්ජ් කරනවා නම්, මම මේක රෙකමන්ඩ් කරන්නේ නෑ. ඒ වුණාට ඔයාලා රීචාර්ජ් කරොත් මේකේ ලොකු රිවෝඩ් එකක් ඔයාලට ගන්න පුළුවන්. හැබැයි මම ඒක රෙකමන්ඩඩ් කරන්නේ නම් නෑ. ඒක රෙකමන්ඩ් කරන්නේ නෑ. මම මේක රෙකමන්ඩ් කරන්නේ ෆ්‍රී කරන්න කියලා හැමෝටම. ඉතින් ඒක ඔයාලගේ කැමැත්ත රීචාර්ජ් කරනවද ෆ්‍රී කරනවද කියන එක. ඉතින් ඔයාලට ඉක්මනින් විත්ඩ්‍රෝ එකක් ගන්න පුළුවන් නම් රීචාර්ජ් කරන්න පුළුවන්, නැත්නම් පොඩ්ඩක් ඉවසලා මං වගේ මේකේ ෆ්‍රී ප්ලෑන් එකෙන් ගේමක් ගහලා විත්ඩ්‍රෝ එකක් ගන්න පුළුවන්. හරි. ඉතින් යාළුවනේ දැනට එච්චර තමා එහෙනම් කියන්න තියෙන්නේ. අලුත් වීඩියෝ එකකින් හම්බෙනකන් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.